කොහොමද යාළුවනේ ඉතින් ක්‍රිප්ටෝ ක්‍රෑෂ් ට්‍රේඩර් channel එකට ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් මේ channel එකේ අපි කලින් කිව්වා වගේ කතා කරන්නේ ක්‍රිප්ටෝ කරන්සි ගැන අලුත්ම අප්ඩේට් සහ මේ ට්‍රේඩින් කරද්දී ඔයාලට පාවිච්චි කරන්න අවශ්‍ය වෙන tools websites මේ වගේ දේවල් ගැන. ඉතින් ඔන්න මම අද තවත් එක website එකක් අරගෙන ආවිලා තියෙනවා. මේක අපි හැමෝම දන්න decentralized wallet එකක් Myetherwallet කියන එක. ඉතින් මේකට ඔයාලට ERC20 based tokens hold කරන්න මේ platform එක මේ website එකේ ඔයා හදාගන්න wallet එක පාවිච්චි කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් ERC20 based token එකක් කිව්වොත් එහෙම මම සරලව හඳුන්වීමක් දෙන්නම්. මේක Ethereum platform එක උඩ ඩිසයින් කරලා තියෙන token එකක්. සාමාන්‍යයෙන් දැනට market එකේ තියෙන ICO ඒ කියන්නේ initial coin offerings සහ airdrops ගත්තොත් මේ වගේ 90%ක්ම මේ ERC20 based tokens තමයි issue කරන්නේ. ඉතින් ඒ හින්දා මේ wallet එකක් හදාගන්න එක ඔයා crypto market එකේ වැඩ කරනවා නම් සෑහෙන්න ඔයාට වටිනවා. හොඳයි. ඉතින් ඒක ගැන කතා කරනවා මම චුට්ටක් ඔයාලට මේකේ පෙන්නන්නම් මේකේ wallet එකක් හදාගන්න විදිය ගැන. ඔයාලට මම තව චුට්ටක් ඊට කලින් පැහැදිලි කරන්නම් කොහොමද මේකේ security එක කියලා. මේක decentralized wallet එකක් නිසා security එක අතින් ඉතාම ඉහළයි. ඉතින් මේකේ authority එක තියෙන්නේ සම්පූර්ණයෙන්ම ඔයාගේ අතේ. මෙයාලා මේක හදනකොට private key එකක් සහ public key එකක් අපිට දෙනවා. ඉතින් මේ private key එක ඔයා කාටවත්ම දෙන්න හොඳ නැහැ. ඒක ඔයාලඟ විතරක්ම තියාගන්න ඕනි. ඉතින් මේ private key එක ඔයාලඟ තියෙනකම් මේ wallet එකට access ඔයාලට තියෙනවා. ඒ වගේම වෙන කාටවත් අඩුම ගානේ මේ website එක හදපු අයටවත් මේකට access නැහැ. ඉතින් තවත් සුභාරංචියක් තියෙනවා ශ්‍රී ලංකාවේ ඔයාලට මේ Myetherwallet කියන මේක හදලා තියෙන්නේ ශ්‍රී ලංකාවේ කෙනෙක්ගේ ප්‍රමුඛත්වයෙන්. හොඳයි ඉතින් අපි මෙතන create a new account ගිහිල්ලා මෙතන චුට්ටක් බලමු. ආට පුළුවන් මෙතන get මේ wallet app මේක ඔයාලා ෆෝන් එකට app එකක් ගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලගේ hardware wallet තියෙනවා hardware wallet එකක් ගන්න පුළුවන්. එහෙම නැත්නම් software මෙයාලා ඒක දැන් නම් recommend කරන්නේ නැහැ. ඉතින් මේ software එක තමයි අපි අද කියලා දෙන්නේ. අනේ උනාට මේකත් ප්‍රශ්නයක් නැහැ. අපි software එකට යමු. ඔයාලට මේක option දෙකක් යටතේ පුළුවන් keystone file එකක් download කරගෙන wallet එක හදාගන්න පුළුවන්. එහෙම නැත්නම් mnemonic phrase ඒ කියන්නේ මේක පොඩි phrase එකක් දෙනවා. මේක තියලා ඔයාගේ wallet එක හදාගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මේක not recommended කරනවා this information. මේක මම හිතන්නේ අපේ private key එකක් එක්ක හදන එක. ඉතින් අපි වැඩි විස්තර ඕනේ අපි පාවිච්චි කරමු මෙන්න මේ mnemonic phrase කියන එක. sorry අපි keystone file කියන එකට යමු. මෙතනින් ඔයා password දෙකක් දෙන්න. ඒ password දෙක මෙතනත් දෙන්න. ඉතින් ඊට පස්සේ create wallet දෙන්න. ඊට පස්සේ මෙයාලා අපිට keystone file එකක් දෙනවා. ඉතින් අපි මේ තියෙන මේ keystone file එක මෙන්න download වුණා. ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ මේ keystone file එක upload කරලා ඉතින් මෙන්න තියෙනවා wallet software wallet access අපි software එකට යන් ඊට පස්සේ keystone select කරලා select file දීලා අපි අර download කරගත්ත file එක select කරලා මෙතන වාගේ ඔයා ඉස්සෙල්ලා enter කරපු password එක දෙන්න. ඊට පස්සේ access wallet කියන එකට ගියාම මෙන්න අපේ wallet එක හදලා ඉවරයි. හොඳයි ඉතින් ඔන්න Myetherwallet එක හදන විදිහ හරිම සරලව අපි මේ වීඩියෝ එකේදී කතා කරා. ඉතින් මේ වගේම තවත් වීඩියෝ එකක් ඉස්සරහදී හම්බ වෙමු. තවත් අලුත් දේවල් එක්ක. ඉතින් මේ වීඩියෝ එක අදට අපි මෙතනින් නවත්තනවා. ඔයාලා හැමෝටම සුබ දවසක්. ජය වේවා.